සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ලැබුවා වූ සිංහල දමිළ අලුත් අවුරුද්ද සාමය සතුට පිරි සෞභාග්‍යමත් අවුරුද්දක් වේවායි කියලා කවි ස්ටුඩියෝ අපේ YouTube channel ඔයගලන්ට ප්‍රාර්ථනා කරනවා. ඉතින් සුපුරුදු පරිදි අද අපි කතා කරමු අද වීඩියෝ එක ගැන. අද වීඩියෝ එක තමයි මම මේ channel එකේ අපි අලුත් අවුරුද්දේම අලුත් විදිහට වීඩියෝ එකක් කරන්න ඕන නිසා තමයි අද වීඩියෝ එක ගේන්නේ. ඉතින් මම මේ channel එකේ අරමුණ ගැන මම මතක ඇති ඔයගලන්ට පළවෙනි වීඩියෝ එකේදී මම කතා කරා අපේ මේ YouTube channel එකේ අරමුණ මොකක්ද කියලා. ඉතින් මම හිතේ basically කතා කරේ photography ගැන. ඉතින් photography වලත් mobile photography ගැන අද අපි කතා කරන්න ලෑස්ති වෙනවා. ඉතින් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට යමු. ඉතින් මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන කතා කරොත් මේ මොබයිල් ෆොටෝග්‍රැෆි කියන්නේ අමුතුම පන්නේ කලාවක්. ඉතින් අද වෙනකොට ඕගොල්ලෝ අතේ තියෙන හොඳම කැමරාව තමයි ඕගොල්ලන්ගේ මොබයිල් ෆෝන් එක. ඉතින් මේ මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන මට වැඩි දුරට කතා කරන්න දෙයක් නැහැ. නමුත් මම මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන විශේෂයක් කියන්නේ ප්‍රධාන වශයෙන් මේ මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන කතා කරොත් හැම වෙලේම මේ මොබයිල් ෆොටෝග්‍රැෆි එක වාසි තමයි කොයි වෙලේ බැලුවත් ඔයාගේ අතේ අනිවාර්යෙන් මොබයිල් ෆෝන් එක තියෙනවා. ඕනෑම වෙලාවක ඔයාට ෆොටෝ එකක් සරල වශයෙන් ගත්තොත් ඔයා හිතන පන්සලක ෆොටෝ එකක් ගන්නවා කියලා අනිවාර්යෙන් ඔයා අතේ තියෙන මෙන්න මේ මොබයිල් ෆෝන් එක. ඉතින් මොබයිල් ෆෝන් එකේ ෆොටෝග්‍රැෆි කරන්න අපිට හරි ලේසි. හැම වෙලේම charge එකේ තියෙනවා, හැම වෙලේම අපේ අතේ තියෙනවා. ඉතින් අපිට ඉක්මනට ෆොටෝස් කැප්චර් කරගන්නත් මේ මොබයිල් ෆෝන් එකට හැකියාවක් තියෙනවා. ඉතින් මේ මොබයිල් ෆොටෝග්‍රැෆි කරන්න අපිට ඉතා පහසුයි. ඒක ඉතා සරල වැඩක්. ඉතින් අපි දැන් කතා කරමු මොබයිල් ෆොටෝග්‍රැෆි වල ප්‍රධාන බේසික් මම දෙන ටිප්ස් 5ක් ගැන. ඉතින් මම ඔයාලට දෙන පළවෙනි ටිප් එක තමයි හැම වෙලේම ඔයාගේ කැමරාවේ, කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ලෙන්ස් එක ක්ලීන්ව තබා ගන්න. උදාහරණයක් වශයෙන් ඔයාගේ ෂර්ට් එකෙන් හරි කමක් නැහැ. රෙදි කෑල්ලකින් හරි කමක් නැහැ. මේ ලෙන්ස් එක හැමෙටම ක්ලීන් කරගන්න. ඒ කියන්නේ සමහරවිට ඔයාගේ ෆින්ගර් ප්‍රින්ට්ස් වදින්න පුළුවන්, දූවිලි වදින්න පුළුවන්, අවදානම් සාගතයි. ඒ නිසා ඔයාගේ ෆොටෝ එක සාමාන්‍යයෙන් හරියට බොඳ වෙලා විදිහට කැප්චර් වෙන්න හේතුව තමයි පළවෙනි හේතුව තමයි මෙන්න මේ කැමරාවේ ලෙන්ස් එක පිරිසිදු බව නැතිකම. ඉතින් පළවෙනි ටිප් එක තමයි ඔන්න ඕක. දෙවෙනි ටිප් එක තමයි හැම වෙලෙම උත්සාහ කරන්න ෆෝන් එකේ කැමරා නැත්නම් කියනවා මේ සාමාන්‍යයෙන් ෆෝන් එක ෆොටෝස් ගනිද්දී ලෑන්ඩ්ස්කේප් මොඩ් එකට ගන්න. ඒ කියන්නේ කෙලින් ගන්නට වඩා මම හිතනවා ලෑන්ඩ්ස්කේප් එක ගන්න එක ඉතා හොඳ වෙයි කියලා. ඊළඟ ටිප් එක තමයි හැම වෙලේම ඔයා මේ ෆෝන් එක ගත්තයින් පස්සේ මේ ෆෝන් එක හැම වෙලේම අත් දෙකෙන් අල්ල ගන්න. එක අතකින් අල්ලගෙන ඔයා ෆොටෝ එකක් ගන්න ගියොත් ඔයාලට පේන්නේ නැති ෆෝන් එක හෙල්ලෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අත් දෙකෙන් අල්ලගත්තොත් ඔයාට ස්ටැබිලයිස්ව ඔයාට පේනවා ඇති ස්ටැබිලයිස් ආකාරයට. ඒ කියන්නේ හොඳින් අර ස්ථිරයේ සෙලවීම නැතිව ලස්සනට ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝග්‍රැෆි වල ටිප් එකක් තමයි මේ අත් දෙකෙන් අල්ලන එක. මම ඉස්සරහට වීඩියෝග්‍රැෆි ටිප්ස් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. තුන්වෙනි ටිප් එක තමයි හැම විටම කලාත්මක ෆොටෝස් ගන්න. ක්‍රියේටිව් ෆොටෝස්. ඒ කියන්නේ හැම විටම උත්සාහ කරන කලාත්මක ෆොටෝස්. මිනිස්සු දකින්න නැති පැතිකඩෙන් ෆොටෝස් ගන්න උත්සාහ කරන්න. ඉතින් උදාහරණයක් වශයෙන් මේ ෆොටෝ එක ගන්න. මේ ෆොටෝ එක ගැන කතා කරාම මේ ෆොටෝ එකේ විශේෂත්වය තමයි මේ ෆොටෝ එක බීච් එකකදී ගත්ත ෆොටෝ එකක්. ඉතින් මේ වෙරළ තීරයේදී මේ පැලෑටි අතරින් අර ඉර බහින ඡායාරූපයක් තමයි මේක. හැම විටම මිනිස්සු දකින්නේ නැහැ. හැම වෙලේම ගස් අතරින් අපි ඉර බහින ෆොටෝ එකක් ගත්ත කියන්නේ ඒ කියන්නේ එතන තියෙන ක්‍රියේටිවිටි එක. කියන්නේ එතන තියෙන්නේ යම්කිසි කලාත්මක ස්වරූපයක්. මිනිස්සු හැම විටම දකින්නේ නැහැ මේ දේ. ඉතින් අපි මේ දකින්නේ නැති දේ ෆොටෝග්‍රැෆර් කෙනෙක් දකින්නවා කියලා නිරූපණය කරන්න මේ ෆොටෝස් අපිට වැදගත් වෙනවා. ඊළඟ ෆොටෝ එක තමයි මෙන්න මේ ෆොටෝ එක. මේ ෆොටෝ එකත් අර ගස් කොළ අතරින් ඉර පායන ෆොටෝ එකක්. ඉතින් මේකත් මිනිස්සු දකින්නේ නැහැ. ශාකයක යටක සිට අපි ශාකයට යම් පත්‍රයේ එහා පැත්ත අපි කියනවා මේ පත්‍රේ නාරටි තියෙන පැත්තින් නම් තමයි මේ ෆොටෝ එක කැප්චර් වෙලා තියෙන්නේ. උදාහරණයක් විදිහට. ඉතින් මේ ෆොටෝ එක ලස්සනයි. මේවා ඔක්කොම ඇත්තමකුත් ස්නැප්සීඩ් වලින් මම එඩිට් කරලා තියෙන. ඉස්සරහට මම මේකේ ටියුටෝරියල් එකක් ගැන බලාපොරොත්තු වෙන ස්නැප්සීඩ් ගැන මුල සිටම. හතරවෙනි ටිප් එක. ඒක තමයි ඔයාලට පේන අපි දන්නවා සාමාන්‍යයෙන් දැන් බජට් ප්‍රයිස් එකට වඩා ටිකක් ඉහළින් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් බජට් ප්‍රයිස් ෆෝන්ස් වලත් දැන් තියෙනවා කැමරාවක ප්‍රෝ මොඩ් එක. මේ ප්‍රෝ මොඩ් එක ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා.
ඉතින් මේ Pro mode එකෙන් කරන්නේ සාමාන්‍යයෙන් අපිට automatically shutter aperture සහ ISO කියන අගයන්. අපි කතා කරා කලින් වීඩියෝ එකේදී මේ shutter සහ aperture ISO කියන්නේ මොකක්ද කියලා අනිවාර්යයෙන්ම මම description එකේ link එක දාන්නම්. ඒක බලන්න. ඒක තමයි photography වල basic. ඒ ගැන දැනගෙන තමයි අපි මෙතනට අනිවාර්යෙන් එන්න ඕනේ. ඉතින් අර සාමාන්‍යයෙන් මෙන්න මේ ISO shutter aperture කියන දේවල් ෆෝන් එකේ අපිට මැනුවලි පාවිච්චි කරන්න නැත්නම් මැනුවලි කන්ට්‍රෝල් කරන්න අපිට හැකියාවක් නැහැ. ඉතින් මේ නිසා අද වනකොට බජට් ප්‍රයිස් එකේ සහ ඊට ඉහළ තියෙන ප්‍රයිසස් වල ෆෝන්ස් වලට මේ ෆෝන් එකටම ඔප්ෂන් එකක් ගෙනවා කැමරාවක Pro mode එක. සාමාන්‍යයෙන් ෆෝන් එකකට මේ විදිහ ඔප්ෂන් එකක් හම්බ වෙන ඉතා අඩුයි. ඔයගොල්ලොත් අනිවාර්යෙන් බලන්න ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙත් කැමරා Pro mode එකක් තියෙනවද කියලා. ඉතින් මේකේ විශේෂත්වය තමයි සාමාන්‍යව ෆොටෝ එකක් කැප්චර් කරනකොට මේක හරහා මේ Pro mode එක හරහා ඔයගලන්ට ලස්සන ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන්. ඉතින් මේ ටිප් එකෙන් කියන්නේ ප්‍රධාන වශයෙන් ඔයගොල්ලෝ කැමරාවේ Pro mode එක දන්නේ නැත්නම් අනිවාර්යෙන් මේ කැමරාවක Pro mode එක ගැන දැනගන්න. ඒක ඉතා වැදගත් වෙනවා. ඔයගලන්ට ක්‍රියේටිව් ෆොටෝ එකක් ගන්න ඕන නම්. ඊළඟ ටිප් එක තමයි කැමරාවක HDR ඔප්ෂන් එක. මේ HDR ඔප්ෂන් එක ගැන වැඩි කතා කරන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් කැමරාවට ලැබෙන ආලෝකය පාලනය කරන එක. මේක සාමාන්‍යයෙන් රාත්‍රියේ නයිට් ෆොටෝස් වලදී නැත්නම් රාත්‍රී කාලෙදී මේක ගොඩක් වැදගත් වෙනවා. කැමරාවක HDR මෝඩ් එකකින් හරහා කරන්නේ අපිට ලැබෙන ආලෝක ප්‍රමාණය අඩු වැඩි කරන එක. සාමාන්‍යව ફોකස් කරන්නේ යට නම් උඩ සාමාන්‍යව මතක අනුව අහස අපි තුවා බෑග්ග්‍රවුන්ඩ් එකක් ගත්ත කියන්නකො එළියේ බෑග්ග්‍රවුන්ඩ් එකේ අහස ફોකස් කරන යට ફોකස් කරන. කියන්නේ පොළොව ફોකස් කරනවා. එතකොට අහස නිකන් brightness එක වැඩි වෙන්න ගන්නවා. ඔන්න ඔය ආලෝක ප්‍රමාණය පාලනය කරන්න තමයි කැමරාවක HDR මොඩ් එක තියෙන්නේ. ඉතින් ඒක ගැනත් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. ඊළඟ ටිප් එක සාමාන්‍යයෙන් ඔයා ෆොටෝ එකක් ගන්නවා නම් හැම විටම ඔබ්ජෙක්ට් එකක් නම් උදාහරණයක් වශයෙන් ඔයා මලක් ගන්නවා ෆොටෝ එකක්. මලක ෆොටෝ එකක් ගන්නවා නම් අනිවාර්යෙන්ම ඔයා ඔබ්ජෙක්ට් එකට ළඟට වෙලා ෆොටෝ එක ගන්න. මලක් ෆොටෝ ගන්නවා නම් සබ්ජෙක්ට් එකක් ඔයා හිතනවා මිනිස්සෙක්ව ෆොටෝ ගන්නවා. ඔයා හිතන්න ඔයා සාමාන්‍ය වැවක් ගාව ඉන්න පුද්ගලයෙක්ව ફોકસ කරලා ෆොටෝ එකක් ගන්නවා. ඔය ෆොටෝ එක ගන්නවා නම් ඔයා හැමතෙම සබ්ජෙක්ට් එකක් තියෙනවා නම් ඈතට යන්න. ඔබ්ජෙක්ට් එකක් තියෙනවා නම් ළඟට යන්න. උදාහරණ වශයෙන් මලක් තියෙනවා නම් මල කියන්නේ ඔබ්ජෙක්ට් එකක්. ඔබ්ජෙක්ට් එක ළඟට ගිහලා ෆොටෝ එක ගන්න. සබ්ජෙක්ට් එකක් මිනිස්සෙක් ඉන්නවා නම් ඈතට ගිහලා හැම වෙලේම ෆොටෝ එක ගන්න. ඉතින් ඔන්න ඕකත් වැදගත් ටිප් එකක් වෙයි කියලා මම හිතනවා. පොඩි විශේෂ දෙයක් කියන්න ඕනේ අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ. මං සහ මගේ සහෝදරය එකතු වෙලා අලුත් channel එකක් පටන් ගන්නවා. ඒ channel එකේ සම්පූර්ණයෙන් තියෙන්නේ අපි ගායනා කරන ගීත. ඉතින් ඒවා රස වින්දනයට ආස නම් අනිවාර්යෙන් මම ඒ channel එකේ link එක ඊළඟ ඉදිරි වීඩියෝ එකේදී ඉදිරියේදී මම බලාපොරොත්තු වෙන නිසා තමයි මම මෙහෙම කියන්නේ. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ ඒකේ නම තමයි Rhythm Art අපේ channel එක. ඉතින් අනිවාර්යෙන් මම ඒක ඉදිරියේදී ඕගලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි මම පොඩි videography එකක් කරා මගේ mobile phone එක පාවිච්චි කරලා. ඉතින් ඒ videography එකත් මම ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉදිරියේදී මේ ගේන්න බලාපොරොත්තු වෙන videography එක තුලින් ඔයගලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මොකද මේක වීඩියෝ කරන්නේ ප්‍රධාන වශයෙන් 1080p format එකෙන්. ඉතින් resolution එක 1080p format එක කියන්නේ සාමාන්‍ය mobile phone එක සාමාන්‍ය resolution එකෙන් තමයි මේක shoot කරන්නේ. ඉතින් මේක ඉතා ලස්සන වීඩියෝ එකක් වෙයි කියලා හිතනවා. අපි ඉස්සරහට බලමු. ඉතින් අපේ channel එකෙන් මම මේ වීඩියෝ එක කරපු හැටි ඔයගන්ට videography tips වීඩියෝ එකක් තුලින්ම ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම වෙනද වගේම ඉල්ලන්නේ මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ channel එකත් එක්ක ඔයගොල්ලන්ට තවදුරටත් දිගටම රැඳිලා ඉන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට මන් දාන වීඩියෝස් එසැනින් උණුවෙන් ඕගොල්ලෝ ළඟටම ගෙන්ව ගන්න ඕන නම් අනිවාර්යෙන් රතු පාට subscribe button එකට එහා පැත්තේ තියෙන bell item එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් brand new episode එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් එතෙක් ඔබට සුබ දවසක්.